Hi guys, හැමෝටම සුබ දවසක්. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ තලවතුගොඩ කිඹුලාවල ස්ට්‍රීට් ෆුඩ් ලේන් එකට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි ගිහිල්ලා දැන් බලමු ස්ට්‍රීට් ෆුඩ් ලේන් එකේ කොහොමද එයාලගේ පිරිසුදුකම මොනවද කන්න තියෙන්නේ. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ තලවතුගොඩට. ඉතින් අපි එහෙනම් ගිහිල්ලා බලමු මේ පැත්තේ මොකද වෙන්නේ කියලා. හොඳයි අපි එහෙනම් ඉතින් කෑමක් ගන්න කලින් අපි බලලා ඉන්න බෑ මොනවද හොඳ කෑම වර්ග කියලා. අපි ඒක නිසා ස්ට්‍රීට් ෆුඩ් ලේන් එකේ මේ කෙරවලේ ඉඳලා එහා කෙරවලට යනකම් ගිහිල්ලා බලමු මොනවද තියෙන හොඳ කෑම වර්ග කියලා. එහෙනම් ඉතින් අපි යමු බලන්න ඇවිදගෙන. ඉතින් ඔන්න අපිට මුලින්ම හම්බෙනවා මෙන්න මෙතන සුප් වර්ග හම්බෙනවා, බර්ගර්, සෑන්ඩ්විච්, බාබකියු චිකන්, පොටැටෝ ටොනැඩෝ. මාරම කෑම ගොඩක් තියෙනවා. බර්ගර්ස් මේ තියෙන, හොට් ඩොග්. අපිට ඕන නම් සොෆ්ට් ඩ්‍රින්ක් ඒවත් තියෙනවා ගන්න. මෙන්න මෙතන ප්‍රයිස් ලිස්ට් එහෙම තියෙනවා ඔක්කොම. බාබකියු චිකන් තියෙනවා රුපියල් 800යි. චිකන් වර්ග මේ ගොඩක් කෑම ಜಾති තියෙනවා. රුපියල් 600යි 200යි තියෙනවනේ නේ. මාරම කෑම ගොඩක් තියෙනවා. ආයෙ තිබුණ පෝක් කරි එක, රොටි, පෝක් කරි එක, පරාට. මාරම කෑම ගොඩක් තියෙන්නේ ඉතින්. දකිද්දිත් කඩට කෙල වුණනවා. මෙන්න මෙතන පැණිපුරි එහෙම තියෙනවා. වීඩියෝ එක ඉතින් ගොඩක් වෙලා යන හින්දා පොඩ්ඩක් ඉක්මනට යවනවා. ඉතින් අපි ඉක්මනට බලාගෙන යමු මොනවද තියෙන බීම වර්ග. මෙන්න මෙතන තියෙනවා බීම වර්ග ගොඩක්. එයාලගේ ප්‍රයිස් ලිස්ට් එකත් මෙතන දාලා තියෙනවා. රුපියල් 200 ඉඳලා වගේ අපිට ගන්න පුළුවන්. මේ හොට් ඩොග්, සබ්මැරින්, මේ බාබකියු චිකන්. වව් මාරම කෑම මේ ලාජ් සබ්මැරින් තියෙනවා. මේ පොප්කෝර්න් එහෙමත් තියෙනවා. ඒවත් ගන්න පුළුවන් ඉතින් ඔයාලට. ඉතින් අපි කෙරවලටම ආවා. එන්න එතනින් ඒ කෙරවල ඉවරයි. අපි ඊට පස්සේ මුලින්ම අපි try කරා මොනවද ජම්බෝ සොසේජ් එකක් තමයි අපි මුලින්ම ගත්තේ. ජම්බෝ සොසේජ් එක රුපියල් 200ක් වුණා. අපි මුලින් නිකන් try කරලා බලමු ජම්බෝ සොසේජ් එකක් අරගෙන. Kan kata ini siapa nih? Halo. Iya. Nggak salah udah guys, sudah ada maru. Maru. Main. අපි එහෙනම් සොසේජ් එක කාලා ඉවර වෙලා අපි වෙන ෂොප් එකකින් try කරන්න ගියා. අර ජම්බෝ සොසේජ් එක රස නිසා අපි ආපහු ජම්බෝ සොසේජ් එකක් ගත්තා. ඊට අමතරව ගත්තා ඔන්න ඔය පොටැටෝ ටොනාඩෝ. ඔන්න ඔයාට තමයි කියන්නේ පොටැටෝ ටොනාඩෝ කියලා. ඔය අලපෙති වගේ තියෙන පොල් කූරක් ගහලා රවුම්. අන්න ඒකට කියන්නේ පොටැටෝ ටොනාඩෝ කියලා. ඉතින් අපි පොටැටෝ ටොනාඩෝ එකක් ගත්තා. ඉතින් අපි බලමු ඒකේ රස කොහොමද කියලා. එතන රුපියල් 600ක් උඩා පොටැටෝ ටොනාඩෝ එක රුපියල් 250ක් විතර වගේ වුණා. ඒ වුණාට නම් හිතුණා අල කිලෝ එකක් විතරක් ගන්න තිබුණා කියලා ඒ ගානට නම්. ඉතින් අවුලක් නෑ මොනවා වුණත්. අල කිලෝ එකක් අරගෙන ඔහොම කන්න බෑනේ. අපි ඒකින්ද හිත හදාගෙන පොටැටෝ ටොනාඩෝ එකක් ගත්තා. මේ තියෙන ගයිස් අපි ගත්ත දෙක. ඒකෙන් නම් භාගයක් කැලක් කරලා දෙන්නේ. මේ සොසේජ් එක මාරයි. සොසේජ් එක මාරු. මොනවද මෙන්න මේ අලපෙති එක නම් මේ එම ලොකු රහක් නෑ මම හිතන්නේ මේ ලුණු එහෙම දාලා නැති සීන් එකක් තියෙනවා. මම කාලා බලනවා අලපෙති එක පොඩ්ඩක්. බලන්න අලපෙති එක දෙන්න. හොඳ දාන්න. අලපෙති එක ඉතුරු කරන් දෙන්න නෑ. මම ඉතින් හොඳට දෙන්නේ නැහැ. ඉතුරු කරන් අලපෙති එක ඕනේ. අලපෙති එක නාවුල් ගයිස්. ඔව් බෝටල් දෙක. ඒක අලපෙති එකට මම හිතන්නේ මේ ලුණු මදි සීන් එකක් තියෙනනේ. කෙල්ල එකේ පොඩි මොකක් හරි කෙල්ලක් තියෙනවා. මේක හොඳයි. ඉතරහක් නෑ. ඉතරහ. අපි ගයිස් දැන් ඉන්න මේ ස්ට්‍රීට් ෆුඩ් කලවර් සෙට් එක පිටුපස්සේ ඉන්නේ. ඉතින් යාළගේ පිටුපස්සේ ගත්තාමත් ඒවා ටික අවුලක් නෑ. පිරිසුදුවට සාමාන්‍ය තියෙනවා. කැම කඩවල ටිකේ පිරිසුදුකම ගැන නම් එහෙම ලොකු අඩුපාඩුවක් කියන්න විදිහක් නෑ. ඒ කියන්නේ යාළගේ අඩුපාඩුවක් ඇත්තෙම නෑ. ඒ අතින් බලපුවාම මේ හොඳ පිරිසුදුට කැම ටික හදනවා. ටිකක් ගණන් නම් වැඩි. ඉතින් අපි අලුත් කඩේත් ගියා දැන් ළඟදී ගියා අලුත් කඩේ. ඉතින් අලුත් කඩේ ගත්තාම ඒ ප්‍රයිස් එක බලපුවම සාමාන්‍ය පොඩ්ඩක් මේවා ගණන් නම් වැඩි. ඇත්තටම කිව්වොත්
ඉතින් මෙයාලගේ පිරිසුදුකම ගැන නම් 100% දෙන්න පුළුවන්. මොකද එයාලා ඒක පිරිසුදුකමට කියන ගොඩක් පිරිසුදු ඒ කැම ටික හදනවා. තලවතුගොඩ කිඹුලාවල ස්ට්‍රීට් ෆුඩ් එකෙන් යන්නයි හදන්නේ. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ඉස්සරහට.